සුබ දවසක් හැමෝටම. අද 2026 අගෝස්තු 12 වෙනිදා. දැන් වෙලාව පාන්දර 2:55යි. මේ වගේ වෙලාවක මම මේ වීඩියෝ එක කරන්න විශේෂ හේතුවක් තියෙනවා. ඒ තමයි අද දවස කියන්නේ විශ්වයේ ශක්තියින් විශාල වශයෙන් වෙනසකට ලක් වෙන අතිශය දුර්ලභ දවසක්. අද දවසේදී රාත්‍රී කාලයේදී පෘථිවියේ උතුරු ඇමරිකාව, අයිස්ලන්තය, ග්‍රීන්ලන්තය, ඉස්පාඤ්ඤ සහ රුසියාවේ ඇතැම් කොටස් වලට සම්පූර්ණ සූර්යග්‍රහණයක් දකින්න ලැබෙන දවසක්. එතකොට අපි මෙතනදී මතක තියාගන්න ඕනි දෙයක් තමයි සූර්යග්‍රහණයක් සිද්ධ වෙන. එහෙම නැත්නම් පූර්ණ සූර්යග්‍රහණයක් සිද්ධ වෙන හැම දවසක්ම සම්පූර්ණ අමාවක දවසක් වෙනවා. ඒ කියන්නේ අපිට හඳ පේන්නෙම නැති දවසක්. තවත් විදිහකට කිව්වොත් සම්පූර්ණ අමාවක දවසකට සාමාන්‍ය දවසකට වඩා අඳුරුම රාත්‍රියක් තමයි උදා වෙන්නේ. ඉතින් අපි අපේ YouTube channel එකේදී අපි කොහොමත් කතා කරන්නේ මේ චන්ද්‍රය හා සම්බන්ධ වෙන ප්‍රධාන සංසිද්ධිත් එක්ක අපේ ජීවිතේ වෙනස් වෙන විදිහ ගැනනේ. ඉතින් අද ගත්තාම අද අමාවක චන්ද්‍රයා අපේ ලංකාවට ඉහළින් මුදුන් වෙන්නේ උදේ 11:52ට. ඒ වෙලාවට හඳ 0.3ක වගේ ඊටම පුංචි ප්‍රතිශතයක් තමයි අපිට පේන්න තියෙන්නේ. මේ වෙලාවේදී අහස ඉර පායලා තියෙන නිසා සහ ඒ පේන ප්‍රතිශතය ඊටම චූටි එකක් නිසා අපිට මේ වෙලාවේ මේක සංසිද්ධිය පියවියෙන් දකින්න හම්බෙන්නේ නැහැ. කොහොමද අමාවක දවසේදී හඳ පේන්නේ නැහැ කියලා අපි කතා කරානේ. එතකොට මේ චන්ද්‍රයා සම්පූර්ණ අමාවක තත්ත්වයටපත් වෙන්නේ කියන්නේ හඳ සම්පූර්ණයෙන්ම නොපෙනී යන 0.0.0 අවස්ථාවටපත් වෙන්නේ ලංකාවේ වෙලාවෙන් අද රාත්‍රී 11:06ට. මෙන්න මේ අවස්ථාවේදී අපි කරන්න ඕනි නොකරන්න ඕනි මොනවද කියන එක තමයි අපි මේ වීඩියෝ එකෙන් අපි අද කතා කරන්නේ. එතකොට මේ වෙලාවේදී ලංකාවට හඳ කොයි වෙලේකවත් පායලා නැහැ. මේ රාත්‍රී 11:06 කියන්නේ ලංකාව පැත්තේ හඳ තියෙන වෙලාවක් නෙමෙයි. පෘථිවිය අනිත් පැත්තට තමයි මේ වෙලාවේ හඳ තියෙන්නේ. ඒ මොහොතේ තමයි අනිත් රටවල් වලට සූර්යග්‍රහණය සිද්ධ වෙන කාල පරිච්ඡේදය. එතකොට ඔයාලා හිතනවා ඇති එතකොට හඳ ලංකාවට පායලා නැති වෙලාවක ආයිව අපි මේක ගැන හිතන්නේ කියලා. අපි පෘථිවියේ ජීවත් වෙන අය. එතකොට හඳ කොහේ තිබ්බත් හඳයි ඉරයි කොහේ තිබ්බත් ඒක පෘථිවියට ඒ එනර්ජි එක බලපානවා. පෘථිවියේ කොහේ කොයි තැනක සූර්යග්‍රහණයක් චන්ද්‍රග්‍රහණයක් සිද්ධ වුණත් ඒකේ ශක්තිය මුළු පෘථිවියටම තමයි බලපාන්නේ. නැතුව ඒක සිද්ධ වෙන රටවල් වලට විතරක් නෙමෙයි. ඒකත් මතක තියාගෙන අපි මෙතනින් වීඩියෝ එකේ ඉස්සරහට දේවල් ටික කතා කරමු. මේ අමාවක දවස මෙච්චර විශේෂ වෙන්නේ ඇයි කියලා අපි කතා කරමු ඉස්සෙල්ලම. විද්‍යාත්මකව ගත්තාම පෘථිවිය, චන්ද්‍රයා සහ සූර්යයා කියන තුන් දෙනාම එකම ඍජු රේඛාවක පිහිටන වෙලාවේ තමයි මේ සූර්යග්‍රහණය සහ අමාවක තත්ත්වය යෙදෙන්නේ. ඉතින් මේ වෙලාවට පෘථිවිය මත පතිත වෙන ගුරුත්වාකර්ෂණ බලය සහ විශ්වයේ තියෙන විද්‍යුත් චුම්බක ක්ෂේත්‍රය ගත්තාම මේ දේවල් වෙනස් වෙන්න බලනවා මේ සංසිද්ධිය නිසා. ඒත් එක්කම අපි චන්ද්‍රයාව හඳුන්වන්නේ එහෙම නැත්නම් අපි හඳ හඳුන්වන්නේ ජලයට අධිපති විදිහට තමයි. එතකොට අපේ ශරීරය ගත්තම ශරීරය හැදිලා තියෙන 70%ක් විතරම ජලය උපයෝගී කරගෙන. එතකොට මේ හේතුව නිසා අපේ ශරීරයේ තියෙන 70%ක් වෙන ජල මට්ටමට සහ ස්නායු පද්ධතියට ලොකු බලපෑමක් වෙන අවස්ථාවක් තමයි මේ සූර්යග්‍රහණය සිද්ධ වෙන අවස්ථාව. ඒත් එක්ක මේක මනෝවිද්‍යාත්මක පැත්තට යනකොට අමාවක දවස්වලදී මිනිසුන්ගේ යටිහිත ගත්තාම ගොඩක් ඇක්ටිව් වෙන්න බලනවා. හරිම ක්‍රියාශීලී වෙන්න බලනවා අපේ මේ යටිහිත. අතීතයේ යටපත් කරලා තිබ්බ හැඟීම් වෙන්න පුළුවන්, බය වෙන්න පුළුවන්, අතීතයේ මතකයන් වෙන්න පුළුවන්. ඉක්මනටම උඩට එන්න බලන කාලයක් තමයි මේ අමාවක කාල පරිච්ඡේදය. සාමාන්‍යයෙන් අමාවක තත්ත්වයක් කියලා කියන්නේ පොඩි එදා දවසකට විතරක් නෙමෙයි සාමාන්‍යයෙන් පැය 48ක් විතර කාල පරිච්ඡේදයක් පවතින තත්ත්වයක්. සමහරවිට මේක එක එක්කෙනාගේ මානසික එනර්ජි එකත් එක්ක මානසික තියෙන ශක්තියත් එක්ක මේක එක එක්කෙනාට එක එක විදිහකට බලපාන්න පුළුවන්. අපි එකිනෙකාගේ ආධ්‍යාත්මික ශක්තිය සහ අපි මනස හසුරවන විදිය එහෙම නැත්නම් අපි මනස පාලනය කරගන්න විදිය වෙනස් නිසා මේක එක එක්කෙනාට එක එක විදිහට බලපාන්න ඉඩකඩ තියෙනවා. මේක ආධ්‍යාත්මිකව ගත්තාම ජ්‍යොතිෂය පැත්තෙන් සහ ආධ්‍යාත්මයේදී හඳ කියන්නේ මනසට. ඒත් එක්කම රවි එහෙම නැත්නම් සූර්යයා කියන්නේ ආත්මයට. එතකොට මේ සූර්යයා සහ චන්ද්‍රයා එකතු වෙන අමාවක දවස කියන්නේ අපේ මනස සහ ආත්මය එකතු වෙන අවස්ථාවක් විදිහට තමයි සංකේතවත් කරන්නේ. එතකොට මේ පරණ ඍණාත්මක ශක්තිය නිදහස් කරලා මනස අලුත් කරගන්න, මනස ටික රීසෙට් කරගන්න ලැබෙන අතිශය බලවත් මොහොතක් තමයි මේ සූර්යග්‍රහණයක් සමග යෙදෙන මේ අමාවක තත්ත්වයක් කියලා අපි හඳුන්වන්නේ.
එතකොට මේ වගේ දවසක අපි කරන්න ඕනි දේවල් නොකරන්න ඕනි දේවල් පැත්තට යනකොට නොකළ යුතු දේවල් ගැන අපි ඉස්සෙල්ලම කතා කරමු. අද වගේ දවසක අපි අනිවාර්යයෙන්ම පරිස්සම් වෙන්න ඕනි දේවල් කිහිපයක් තියෙනවා. පළවෙනිම දේ තමයි මේ අමාවක තත්ත්වයේදී රාත්‍රී කාලයක. ඒක නිසා රාත්‍රී කාලයේදී එළි මහනේ ගමන් බිමන් යන එක සහ පරිසරයක ගැවසෙනකොට අපි ටිකක් සැලකිලිමත් වෙන්න ඕනි. විශේෂයෙන්ම විෂ සහිත සතුන්ගේ බලපෑම. සූර්යග්‍රහණය සහ අමාවක රාත්‍රීන් වලදී සර්පයන්ගෙන් බන් සහ විෂ සහිත කෘමීන්ගේ හැසිරීම වෙනස් වෙනවා. එයාලගේ විෂ ප්‍රමාණය සහ ආක්‍රමණශීලී බව වැඩි වෙනවා කියලා දැනට විද්‍යාත්මකව පවා හොයාගෙන තියෙනවා. ඒක නිසා රැයට එළි මහනේ හරි ලැබුම් ගොඩවල් අසල එහෙම නැත්නම් කුණු ගොඩවල් අසල එක කැලි කසල දාලා තියෙන තැන්වල එහෙම නැත්නම් ගස් එහෙම හොඳට වැවිලා තියෙන තනකොළ එහෙම වැවිලා තියෙන තැන්වල එහෙම වැඩි ගැවසෙනකොට ටිකක් පරිස්සම් වෙන්න බලන්න. ඒත් එක්කම මේ වගේ දවස්වලට කර්මය ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. ආධ්‍යාත්මිකව ගත්තාම අමාවක කියන්නේ අපේ අතීත කර්ම ශක්තිය ඉස්මතු කරන වෙලාවක් විදිහට තමයි හඳුන්වන්නේ. මේ වෙලාවේ අපේ හදවත එහෙම නැත්නම් අපේ මනස වෙන්න පුළුවන් දුර්වල වෙලා තියෙනවා නම් ඒ මනසට කේන්තිය වගේ දේවල් ටක් ගාලා කාව වදින ඉඩකඩ තියෙනවා. කේන්තියෙන් තර්ක කරලා ටිකක් රණ්ඩු වෙන්න හිටියොතින් මේ වගේ වෙලාවක ටිකක් නෙගටිව් විදිහේ ভাইබ්‍රේෂන් එක හිටියොතින් එහෙම ඒ ඍණාත්මක කර්මයන් තව තවත් අපේ ජීවිතේට තදින් එකතු වෙන්න බලන අවස්ථාවක් තමයි මේ අමාවක තත්ත්වයක් කියලා කියන්නේ. ඒත් එක්කම මේ වෙලාව මේ සම්පූර්ණ සූර්යග්‍රහණයක් සිද්ධ වෙන අවස්ථාව සහ අමාවක තත්ත්වයේ තියෙන නිසා මේ වෙලාව මම වලට කලින් කිව්වා අනික් සාමාන්‍ය දවස්වල රාත්‍රීන් කාලයන් වලට වඩා සම්පූර්ණයෙන්ම අඳුරු ස්වභාවයක් ගන්නවා. එතකොට මෙන්න මේ අවස්ථාවේදී අඳුරු සෙවණැලි නැගිටිනවා කියලා අපි ආධ්‍යාත්මිකව හඳුන්වනවා. එහෙම නැත්නම් ෂැඩෝ එනර්ජි කියලා අපි කියනවා. මේක ගත්තාම සූර්යාගේ සහ චන්ද්‍රයාගේ ආලෝකය සම්පූර්ණයෙන්ම නැති වෙලා යන අවස්ථාවක් තමයි මේක. මේ වෙලාවේදී ආලෝක ශක්තිය අඩු වෙන නිසා අඳුරු ඍණාත්මක ශක්තියින් තීව්‍ර වෙන්න පටන් ගන්නවා. ප්‍රබල වෙන්න පටන් ගන්නවා. මනෝවිද්‍යාත්මකව ගත්තාම අපේ යටිහිත ඇතුලේ යටපත් කරගෙන ඉන්න කේන්තිය, ඊර්ෂ්‍යාව සහ පරණ තුවාල වලට තමයි අපි මෙතනදී මේ ෂැඩෝ එනර්ජි කියලා කියන්නේ. මේ අඳුරු සෙවණැලි කියලා කියන්නේ. නැතුව අර බාහිරින් එල්ල වෙන গুপ্ত බලපෑම මේ වගේ දේවල් වලට වඩා අපේ මේ යටිහිතේ තියෙන නෙගටිව් දේවල් වලට තමයි අපි මෙතනදී මේ ෂැඩෝ එනර්ජි කියලා කියන්නේ. අද රැයට මේ වගේ ශක්තිය මතුවෙන්න ඉඩකඩ තියෙනවා. මේක හැමෝටම සිද්ධ වෙන දෙයක් නෙමෙයි. මනස ටිකක් අපේ දුර්වල වෙලා තියෙනවා නම් සමහරවිට අසනීප තත්වයක ඉන්නවා නම් ශක්තිය අඩු වෙලා වගේ තියෙනවා නම් මෙන්න මේ අඳුරු සෙවණැලි නිකම්ම මතුවෙලා අපිට කේන්ති යන්න හරි හිත අවුල් වෙන්න හරි හිතට නිකන් හරි අමුතු දුකක් කලකිරීමක් ලুকু පාළුවක් වගේ දැනෙන්න ඉඩකඩ තියෙනවා. එහෙම නැත්නම් ටිකක් නොසන්සුන් ස්වභාවයක් ඇති වෙලා කලබලකාරී තීන්දුව తీරන ගන්න ඉඩකඩ තියෙනවා. ඒ නිසා මේ රාත්‍රී කාලේදී හිත අවුල් කරගන්නේ නැතුව දැඩි තීන්දුව తీරන හදිසි තීන්දුව తీරන ගන්නේ නැතුව ටිකක් සැහැල්ලුවෙන් කන්ට්‍රෝල් එකක් ඇතුව ඉන්න පුළුවන් නම් පාලනයක් ඇතුව ඉන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒත් එක්කම මේ වෙලාව මේ අමාවක දවස් ගත්තාම මේ අමාවක දවසක ශක්තිය පැය 48ක් විතර යනකම් තියෙනවා. ඒ කියන්නේ දවස ආරම්භයේ සහ දවස අවසාන වෙන කාල පරිච්ඡේද අතරේ කියනවා මේ වීඩියෝ එක බලන අවස්ථාවේදී ඔයා ඉන්නේ අමාවක තත්ත්වයේ යටතේ. එතකොට මේ කාල පරිච්ඡේදයේදී අලුත් වැඩ පටන් ගන්නෙ නැහැ අපි. විශේෂයෙන්ම අමාවක කියන්නේ පරණ දේවල් අයින් කරන්න ඕනි අවස්ථාවක් කියලා කතා කරානේ අපි. එතකොට අලුත් දේවල් අලුත් ව්‍යාපාරික දේවල් වෙන්න පුළුවන් මොන හරි ලෞකික ලෝකයේ වැඩ පටන් ගන්න සුදුසු කාලයක් නෙමෙයි මේ අමාවක තත්ත්වයේ කියන්නේ දේවල් අතහරින කාලයක් මිසක් ජීවිතයේ දේවල් පටන් ගන්න කාලයක් නෙමෙයි. එතකොට මේ වගේ දවසක අපි කරන්න ඕනි දේවල් මොනවද? විශේෂයෙන්ම රෑ 11:06ට 11:06න් පස්සේ 11:00 අතර කාල පරිච්ඡේදය ගත්තාම මොනවද කරන්න ඕනි කියලා බලනකොට මේ වෙලාවේදී අපිට ප්‍රායෝගිකව සහ ආධ්‍යාත්මිකව කරන්න පුළුවන් දේවල් කිහිපයක් මම ඔයාලට කියන්නම්. මේ දේවල් ඔයාලට උත්සාහ කරලා බලන්න පුළුවන්. මෙතනදී ඔයාලා මැනිෆෙස්ටේෂන් වගේ දේවල් කරනවා නම්, ඒ කියන්නේ law of attraction ආකර්ෂණ නීතිය වගේ දේවල් පාවිච්චි කරනවා නම් මේ වෙලාව ගොඩක් හොඳයි. මෙතනදී අපි කරන්නේ දේවල් ආකර්ෂණය කරගන්න එක නෙමෙයි. හැබැයි ඊට සම්පූර්ණයෙන් ප්‍රතිවිරුද්ධ දේ තමයි කරන්නේ. දේවල් රිලීස් කරන එක. මෙච්චර කාලයක් තිබ්බ දේවල් අයින් කරන්න ඕනි දේවල් ටික අයින් කරලා දාන එක. අපි ජීවිතේ ගොඩාක් වෙලාවට ලං කරගන්න ඕනි දේවල් ගෙන්න ගන්න උත්සාහ කරන්නේ.
නේද? ඔයා කොහේදී හරි law of attraction වගේ දේවල් කරද්දී ඔයාට දැනෙලා තියෙනවා නම් ඔයා කොච්චර law of attraction වගේ ටෙක්නික්ස් පාවිච්චි කරත් ඔයාගේ ජීවිතේ ඒ දේවල් ආකර්ෂණය වුණේ නැහැ කියලා ඔයාට මෙන්න මේ වීඩියෝ එකෙන් ඒකට උත්තරේ ගන්න පුළුවන්. මෙතනදී අපි දැනගන්න ඕනේ අපි දෙයක් ආකර්ෂණය කරන්න කලින් අපි ඉස්සෙල්ලම අතාරින්න ඕනි දේවල් ටික අයින් කරලා ඉන්න ඕනි ජීවිතේට දේවල් ආකර්ෂණය කරගන්න. තේරෙනවනේ අපි කියන්නේ පිරීලා තියෙන කලයකට අපව අමුතුවෙන් දෙයක් පුරවන්න බෑනේ. නේද? අන්න ඒ වගේ තමයි. ඔයාගේ ජීවිතේ ඔයා අතාරින්න ඕනි දේවල් ටික අතෑරියට පස්සේ තමයි ආකර්ෂණය කරගන්න පුළුවන් දේවල් ටික ආකර්ෂණය කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ රෑ 11න් පස්සේ 11:11 අතර කාල පරිච්ඡේදයේදී නිදහස් තැනක වාඩි වෙන්න. කොලයක් හරි කොලයකුයි පෑනකුයි අතට අරගෙන නිදහස් තැනක වාඩි වෙන්න. ඔයාට පුළුවන් ඔයාගේ ජීවිතේ අයින් කරන්න ඕනි නරක පුරුදු වෙන්න පුළුවන් කේන්තිය අතීතයේ වුණ හිත රිදීම් වගේ දේවල් අතීතයේ විසි බාධාවන් වගේ දේවල් ඒ කොලේ ඔයා ලියන්න. ඔයාට පහසු විදිහට ලස්සනට ලියන්න ඕනේ නැහැ නිකන් ඔහේ කුරුටු බලි ඇඳලා වගේ හරි කමක් නැහැ නිකන් ඔහේ සැහැල්ලුවෙන් ලියන්න. මා ලොකු පීඩනයක් දරන්නේ නැතුව ටිකක් හිතේ සැහැල්ලුවෙන් වෙලා තියෙන දේවල් නරක දේවල් මේ නෙගටිව් දේවල් ඔක්කොම ටික ඔය කොලේක ලියන්න. ඊට පස්සේ මම මේ ඔක්කොම දේවල් මම මේ සියල්ල විශ්වයට නිදහස් කරනවා කියලා හිතලා මේ කොළය ආරක්ෂිතව පුරුස්සලා දාන්න මේක ආරක්ෂිතව පුච්චලා දාන්න. මේකෙන් ඔයාගේ යටිහිතට ලොකු සැහැල්ලුවක් ලැබෙයි. ඒත් එකම අර දේවල් රිලීස් වෙලා යනකොට ඔයා ඊට පස්සේ මැනිෆෙස්ටේෂන් වගේ දේවල් පටන් ගන්නකොට ආයෙ දේවල් හරි විදිහට කරගන්න පුළුවන්. අපි ඉස්සරහට මැනිෆෙස්ටේෂන් ටෙක්නික් ගැනත් කතා කරමු. ඒත් එක්කම මනස එකඟ කරගන්න සහ භාවනාව වගේ දේවල් වලට මේ කාලේ ගොඩාක් හොඳයි. විශේෂයෙන්ම රෑ 11:30 අතර කාලෙදී විනාඩි 15ක් වගේ කාල පරිච්ඡේදයක් ගන්න. මොකද මේ 11:30 කියන්නේ චන්ද්‍රයා සූර්යයා සහ පෘථිවිය කියන තුන් දෙනාම එකම තලයක ඉන්න වෙලාවක්. මම කිව්වා මේක මේ වෙලාවේ අනිත් රටවල වලට සූර්යග්‍රහණයක් සිද්ධ වෙන අවස්ථාවක තමයි ඔයාලා මේ ඉන්නේ. ඒතර මේ වෙලාවේ සංසුන් S2 පියාගෙන ඔයාලට පුළුවන් වගේ හුස්මට අවධානය දෙන්න. අපි සාමාන්‍යයෙන් ආනාපාන සති භාවනාව එහෙම කියලා කියනවා. මේ වගේ තමයි අපි හුස්ම ඉහළ පහළ ගන්න. අපි හුස්මට අවධානය දීලා චුට්ටක් නිදහසේ සැහැල්ලුවෙන් ඉන්න පුළුවන් නම් මේක ගොඩාක් හොඳයි. මේකෙන් මේ වගේ අපි කියන්නේ හුස්මට අවධානය දෙන මෙඩිටේෂන් එකක් වගේ දෙයක් කරන එකෙන් ඔයාගේ මනසේ තියෙන ස්ට්‍රෙස් එක වගේ තියෙනවා නම් පීඩනයක් වගේ දේවල් තියෙනවා. මේ දේවල් සම්පූර්ණයෙන්ම අයින් කරගන්න ඔයාලට මේකෙන් උපකාරයක් ගන්න පුළුවන්. ඒත් එක්කම ශරීරය සහ පිරිසිදුව ශරීරය සහ පරිසරය පිරිසිදුව තියාගන්නත් ඔයාලට මේ දවස් පාවිච්චි කරන්න පුළුවන්. ඔය අද දවසේ නාන වෙලාවට නාන වතුරයකට මුහුදු ලුණු ටිකක් එකතු කරලා නාන්න බලන්න. ඒත් එහෙම නැත්නම් කකුල් දෙක ලුණු වතුරේ ඔබාගෙන ඉන්නත් පුළුවන්. මේ ලුණු කියන්නේ ශරීරයේ තියෙන නෙගටිව් එනර්ජිස් අයින් කරන්න පුළුවන් එක මාධ්‍යයක්. එහෙම නැත්නම් අපි කියනවා ශරීරයේ අවට රැඳිලා තියෙන ස්ථಿತಿ විද්‍යුතය කියලා අපි කතා කරන්නේ. නේද? අපි අය පොඩි කාලේ විද්‍යාව පාඩම් වලට ඉගෙන ගන්නේ. අර ඔළුවේ හැම මොන හරි ස්ටික් එකක් ඇතිල්වහම මේකෙන් අපිට විද්‍යුතය ආරෝපණය වෙනවා කියනවා නේද? අන්න ඒ වගේ තමයි අපේ ශරීරයේ අනවශ්‍ය විදිහට එකතු වෙලා තියෙන ස්ථಿತಿ විද්‍යුතය වගේ දේවල් අයින් කරන්නත් මේ සෝල්ට් පාවිච්චි කරන්න පුළුවන්, ලුණු පාවිච්චි කරන්න පුළුවන්. ඒක නිසා බේසමකට වගේ දෙයකට ලුණු ටිකක් දාලා වතුර එකක් පුරලා කකුල් දෙකේම ලුණු වතුර එකක දාගෙන ඉන්න පුළුවන්. ඊට පස්සේ ලුණු වතුර එක කොහෙද හරි අයින් කරලා දාන්න. ඒත් එක්කම ඔයාලගේ ක්‍රිස්ටල් වගේ දේවල්, පලිඟු වගේ දේවල් ඔයාලා පාවිච්චි කරනවා නම් ගොඩාක් අය අද කාලේ ක්‍රිස්ටල් පාවිච්චි කරනවා නේද? law of attraction පැත්තට ඒ වගේ දේවල් වලට. එතකොට අද රැයට ඔයාලට පුළුවන් ඒවට දුම් ටිකක් අල්ලලා හඳුන් කූරකින් වගේ හරි නැත්නම් දුම් අල්ලන්න ඔයා මොන හරි පාවිච්චි කරන මොන හරි දෙයක් තියෙනවා නම් දුම් ටිකක් අල්ලලා ඒ දේවල් පිරිසිදු කරලා තියාගන්න පුළුවන්. ඒවට එකතු වෙලා තියෙන මොන හරි ඍණාත්මක ශක්තියන් තියෙනවා නම් ඒවත් නිදහස් කරන්න පුළුවන්. ඔයාගේ මානසික තත්ත්වයේ තියෙන ඔයාගේ අභ්‍යන්තරයේ තියෙන ඍණාත්මක දේවල් වගේම ඔයා පාවිච්චි කරන ආධ්‍යාත්මික මොනවා හරි දේවල් තියෙනවා නම් ඒවයි තියෙන නෙගටිව් දේවල් රිලීස් කරලා අයින් කරලා දාන්නත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ක්ලෙන්ස් කරලා දාන්න පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔය වගේ තමයි අද දවසේ ශක්තිය ක්‍රියාත්මක වෙන්නේ සහ අපි වැඩ කරන්න ඕන විදිහ ගැන දැන් ඔයාලට පොඩි හරි අයිඩියා එකක් ඇති. මේ වීඩියෝ එකේ මම ගොඩක් දේවල් ගැන කතා කරා නේද? ක්‍රිස්ටල් ගැන අපි කතා කරා. ගොඩක් කියන්නේ ෂැඩෝ එනර්ජිස් කියලා අපි කතා කරා. මේ වගේ ගොඩාක් දේවල් තියෙනවා. ඔයාලට මේකේ නොතේරෙන මොනවා හරි දේවල් තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාලා තියන්න. අපි මම ඉස්සරහට කරන වීඩියෝස් වලදී මේ දේවල් තව සවිස්තරාත්මකව පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් මේ අద్භූත විශ්ව ශක්තිය කියන්නේ ඔයාගේ ජීවිතේ පරණ වේදනාවන් සහ අඳුරු සෙවණලි අතහැරලා අලුත් ආරම්භයකට මඟ පාද ගන්න හම්බෙන හොඳ අවස්ථාවක් තමයි ඉතින් මේ අද දවසේ ඔයාලට හම්බෙලා තියෙන්නේ.
අනිත් එක මං හිතන්නේ මේ වීඩියෝ එක ගොඩාක් දෙනෙක්ට සජෙස්ට් වෙන එකකුත් නැහැ. මොකද මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරනකොට උදේ 4 වගේවත් වෙයිනේ. ඒතර ඔයාලට මේක හම්බ වෙනවා නම් අද දවස් ඇතුළත ඔයා ගොඩක් වාසනාවන්තයි. දේවල් ටික හිමින්ට කරන්න. වැදගත් දේ තමයි අපි අපේ මනස හසුරව ගන්න පුරුදු වෙන්න ඕනේ. එතකොට අපිට අපේ මුළු ජීවිතේම අපිට ඕන කරන විදිහට හසුරව ගන්න පුළුවන්. තේරෙනව නේද? ඒක නිසා අද රැයට සංසුන්ව ඔයාගේ අභ්‍යන්තරයත් එක්ක ටිකක් කාලය ගත කරන්න තියාගන්න. කලබලකාරී විදිහට කොහොමත් අපි හැසිරෙන්න හොඳ නැහැ කියලා අපි කොහොමද දන්නවනේ. නේද? ඒක නිසා ටිකක් සංසුන් විදිහට නිදහසේ ටිකක් කාලය ගත කරන්න බලන්න. තාක්ෂණික දේවල් වලින් ටිකක් ඈත් වෙලා ඉන්න බලන්න. සෝෂල් මීඩියා වලින් වගේ ටිකක් ඈත් වෙන්න. විශේෂයෙන්ම 11:00 අතර කාල පරිච්ඡේදයේදී මේ දේවල් කරනවා නම් සාමාන්‍යයෙන් 10:00 විතර වගේ ෆෝන් එකකින් පැත්තකට දාලා ටිකක් රිලැක්ස් එකේ ඉඳලා නිදහසේ මේ දේවල් කරන්න පටන් ගන්න. ඒත් එක්කම ඔයා ලංකාවේ ඉන්න කෙනෙක් නෙමෙයි නම් මේ වෙලාව ඔයා වෙනත් රටක විදේශගත වෙලා වගේ ඉන්නවා නම් ඔයාලට පුළුවන් ලංකාවේ වෙලාවත් එක්ක සසඳලා මේ දේවල් ටික කරන්න. තේරෙනව නේද? මං කිව්වේ දැන් ලංකාවේ වෙලාවෙන් 11:00 අතර කාලනේ. එතකොට ඒ වෙලාවත් එක්ක ඔයාගේ වෙලාව ඇඩ්ජස්ට් කරලා බලන්න ලංකාවට 11:00යි කියන්නේ මට වෙලාව කීයද කියලා ඒ විදිහට බලන්න ඔයාලට මේ දේවල් කරන්න පුළුවන්. ඒ විදිහට දේවල් ටික හිමීට කරගෙන යන්න. මොනවා හරි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙන තැනක් තිබුණින් පහලින් කමෙන්ට් එකක් දාලා තියන්න. ඒ වගේම ඔයාගේ අදහසුත් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාලා තියන්න. හරි එහෙනම් හැමෝටම සුබ දවසක්.